අද දිනය 2025 දෙසැම්බර් මාසේ 29 වෙනිදා වෙලාව පස්වරු 6:50යි. ඉතින් ඔයාලට පැහැදිලිව පේනවා ඇති මාකට් එකේ මෙන්න මේ වගේ 6 හයි එකක් 6 ලෝ එකක් හදලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ඩියුස්මන්ට් හදලා මාකට් එක ඉහළට ගිහිල්ලා දැන් එක්ස්ට්‍රීම් පොයින්ට් එකකට මාකට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් බලන්න මෙහි ලික්විඩිටි හදලා තියෙන ට්‍රෙන්ඩ් ලයින් ලික්විඩිටි තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් මේ ඒ ලික්විඩිටි නැවත අරගෙන තියෙනවා. ඒතර අපිට ස්ට්‍රෝං සෝන් එකක් විදිහට මෙන්න මෙතන අහු වෙනවා බයි සෝන් එකක් විදිහට. අපි මොකද කරන්නේ මෙන්න මෙතනින් ලෝන්ග් පොසිෂන් එකක් ගන්නවා. අරගෙන TP එක මෙන්න මේ හයි එකට තියෙනවා. හයි එකට තියලා ස්ටොප් ලොස් එක මෙන්න මෙහෙම ටිකක් පල්ලෙහෙන් තියාගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන අපිට රිස්ක් රිවෝඩ් රේෂියෝ එක එකට 3.99ක් තියෙනවා. අපි බලමු මේ ට්‍රේඩ් එකට මොකද වෙන්නේ කියලා. හරි, ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් අපි ගත්ත ට්‍රේඩ් එක මේ විදිහට ප්‍රොෆිට් වෙලා තියෙනවා. අද දිනය ජනවාරි 4 වෙනිදා වෙලාව උදේ 7:35යි. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මාකට් එකේ ලික්විඩිටි බලලා ස්මාර්ට් මනි කන්සෙප්ට් වලින් මෙන්න මේ විදිහට තමා ක්‍රිප්ටෝ මාකට් එකේ ට්‍රේඩ් කරන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද ස්මාර්ට් මනි කන්සෙප්ට් මාකට් එකේ වැඩ කරේ කියලා. ඉතින් මේ දේවල් ඔයාලට හරියටම ඉගෙන ගන්න පුළුවන් අපේ smart money concept premium video package එකෙන් අපි A to Z ඒ සම්බන්ධයෙන් ඔයාලට උගන්වලා තියෙනවා..